ආයුබෝවන් සියලුම දෙනාට. අද ඉඳලා ඉංග්‍රීසි භාෂාවේ වචන 5ක් පාඩම් කරගනිමු. ඔබේ මතකයට වචන 5ක් එකතු කරගනිමු අද ඉඳලා. voyage, මුහුදු ගමන. deceive, රවට්ටනවා. guess, අනුමාන කරනවා. family, පවුල. poor, වත් කරනවා. voyage, මුහුදු ගමන. deceive, රවටනවා. guess, අනුමාන කරනවා. family, පවුල. poor, වත් කරනවා. voyage, මුහුදු ගමන. deceive, රවටනවා. guess, අනුමාන කරනවා. family, පවුල. poor, වත් කරනවා. voyage, මුහුදු ගමන. deceive, රවටනවා. guess, අනුමාන කරනවා. family, පවුල. poor, වත් කරනවා. voyage, මුහුදු ගමන. deceive, රවටනවා. guess, අනුමාන කරනවා. family, පවුල. poor, වත් කරනවා. voyage, මුහුදු ගමන. deceive, රවටනවා. guess, අනුමාන කරනවා. family, පවුල. poor, වත් කරනවා. voyage, මුහුදු ගමන. deceive, රවටනවා. guess, අනුමාන කරනවා. family, පවුල. poor, වත් කරනවා.